අම්මගේ හිත සතුටු වෙන්න දෙයක් තියෙනවා මට කියන්න. ගැහැණු ළමයෙක් හින්දා සේරම රෝස පාටින් මහන්න. කොච්චර කල් තියෙනවද තව කිරි උරුරහ බලන්න. ඇඟිලි නම් තියෙනවා මගේ අතේ ඒත් දන්නේ නැහැ අම්මේ මං ගනින්න. රෝස කැලෙල්ලු ළමයි එන්නේ මොන බොරුද අම්මේ. එළියට ඇවිදින් හැමෝටම මං කියන්නයි ඉන්නේ. කවුද අම්මගේ ඇස්වලට මේ කඳුළු බින්දු දැම්මේ. ළඟට ආවොත් විසික් වෙන්නම කකුලෙනුයි මම දෙන්නේ. ඇඳක් උඩ පෙම දමා අලු කළ පෙම්වතා මුණ ගැහෙන්න. ගියත් අම්මට සැර කළානේ ඇස්වලින් දුක පනින්න. බැරි නිසා තනියතින් මතුවට නුඹට අත්පුඩි ගහන්න. එහෙම හිතලා ඩොක්ටර් ගාවට ගියේ ඇයි අම්මේ මට කියන්න. නටන්නට හිතෙනවා අම්මගේ පපුවේ සද්දය ඇහෙද්දි. ඔයා තනි නෑ මාත් අඬනවා රෑ පුරායිකි බිඳිද්දි. ගොඩක් අය බඩ දිහා බලලා පිළිකුලෙන් කෙල ගහද්දී හිතෙනවා මට ඇයි යාලා රවන්නේ මල් පිපෙද්දි. ආදරය නොකඩවා උපදින අත්වලින් බඩ ඔබා. ඊයේ විතරක් නෙවෙයි උදේටවත් බත් කටක්වත් නොකා. යන එන ගමන් 100,000 ගානකින් මගේ සමාවන් පතා. සමාවක් ඉල්ලන්නේ මොකටද අම්මේ මම උඹෙම බබා. පෙර දිනක මුණ ගැහුණු ඩොක්ටර් බිය නොවන්නයි කියනවා. අම්මේ හුල් කටුවකින් බණ්ඩිය හිල් කරන්න හදනවා. වසක් වාගේ දෙයක් ලේවල බිඳක් ගානෙම දුවනවා. බයයි අම්මේ තවත් නං අම්මට හූලන්න බෑ රිදෙනවා. ආත්මය හැරදමා යන්නට තරම් මේ වස වේදනයි. සියලු හුරතල් කතා අකුලම් මිය දෙන්න දැන් අවසරයි. ඉරක් නැති ලෝකයක අම්මට හදක් වෙන්නට බෑ තමයි. පුංචි හදවත පිරෙන්නම මං තාම අම්මට ආදරෙයි. සසර මතුදා රාගයෙන් නොව ප්‍රේමයෙන් නිපදවීම. සිදුවනාතෙක් නිමා කරනෙමි මගෙයි නුඹගෙයි මේ බැඳීම. වැරැද්දක් වූ නමුත් නුඹගේ කුසෙහිම මා පිළිසිඳීම. දරා ගන්නට බැරිම අම්මේ ආදරෙන් මිනි මැරීම. ආදරෙන් මිනි මැරීම. ආදරෙන් මිනි මැරීම. ආදරෙන් මිනි මැරීම. Heroína, जो याद मेरी आई है खुश रहूं.